ආයිබෝවන් මම අද කෝපි දාලා අයිසින් කරපු පොල් කේක් එකක් හැදුවා. මුලින්ම පොල් කේක් එක හදා ගන්නයි හදන්නේ. පොල්, බේකින් පවුඩර්, තේ හැඳි එකක් දාලා හලාගත්ත පාන් පිටි, සීනි, බිත්තර, වැනිලා, මාගරින් තමයි ඕනි වෙන්නේ. මුලින්ම බිත්තර වලට සීනි එකතු කරලා හොඳට කලවම් කර ගන්නවා. සීනි ටික දිය වෙන්න ඕනිනේ. ඊළඟට පිටි ටික එකතු කරනවා. මේ ටික හොඳට කලවම් කරගෙන පොල් ටික එකතු කරනවා. වැනිලා තේ හැඳි එකකුත් දාලා හොඳට මිශ්‍ර කර ගන්නවා. ඊළඟට මේ පොල් කේක් මිශ්‍රණය කොටස් දෙකකට වෙන් කර ගන්න ඕනි. මම මේ කේක් එක පාට දෙකකින් හදා ගන්න හදන්නේ. ඒකයි කොටස් දෙකකට වෙන් කරගන්නේ. So, එක ඕෆ් කරන්න ලැජ්ජයිනේ. දැන් මේක උෂ්ණත්වය 150ට oven එකේ විනාඩි 20ක් බේක් කර ගන්නවා. මේ තියෙන්නේ බේක් කරගෙන හදාගත්ත පොල් කේක් තැටි. මම සීනි ටිකක් බ්ලෙන්ඩර් කරගෙන අයිසින් සුගර් හදා ගන්නවා. මේ අයිසින් සුගර් වලට කෝපි මේස හැඳි එකක් දාලා මාගරින් ටිකකුත් එකතු කරලා හොඳට කලවම් කරලා ක්‍රීම් එකක් හදා ගන්නවා. මේ තියෙන්නේ මම මේ හදාගත්ත ක්‍රීම් එක. දැන් මම මේක එක කේක් එකක උඩින් ගාලා අනිත් කේක් එක ඊට උඩින් තියලා අලව ගන්නවා. ඔන්න දැන් මම පොල් කේක් එක හදලා ඉවරයි. ඔයාලත් හදලා බලන්න. හරිම ලේසියෙන් මේ පොල් කේක් එක හදා ගන්න පුළුවන්.
මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාලා පුංචි කමෙන්ට් එකකුත් දාන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.